Hello, guys. Welcome to the Kalabalayal production. New gameplay. I think online thing ada tapi latihan itu super rudo parodi mobile itu gameplay kah karena orang orang yang alin deh. I think ngah mau kat mana tini mana di atas kanan berdak tiaga na matur kopi kaki matian balaga ni nunggu demi kanan kiri hero nu. Nika jadi. Enang ngah mau me last win Alucard legend. He's back. I think onna Alucard available thina ja Alucard king gameplay illala dibba kollorya. Onni thing Alucard king ekindama gameplay ekak genawa. Ithin balamu ithin nidimata ekak mathiya tibba habai ekenne me waddak nikan etthara meter inne me gahuwe. Ithin ogalanta bala ganna puluwan me gameplay ekedi Alucard ge match ekak. Ithin kisim practice ekak nathuwa saena kalakata passe me ආවේ Alucard gameplay කරන්න. ඉතින් ඒ කාලේ මුල් කාලේ නම් ගහපු මම මොබයිල් ලෙන්ස් ගන්න පටන් ගත්ත මුල් කාලේ නම් මගේ ෆේවරිට් හීරෝ විදියට තමයි Alucard හිටියේ. ඩයිරොත්ත කලින් වගේ ඩියොත්ත කලින් ගෙරෙම්ම හිටියේ ගෙරෙම්ම කවුද Alucard. ඊට පස්සේ දැන් නම් ඉන්නේ සන් එහෙමනේ. ඉස්සර ඉතින් Alucard තමයි මේ ගැම්මන් තමයි ඉතින් Alucard. ඉතින් ඒත් එක්කම අලුත් ස්කින් එකක් මම ගත්තා ගෙරෙම්ම සීසන් ස්කින් එක ගැම්මන් තමයි ඒක पत्री सीजन टू आप स्किन का मैं प्ले कर सोपे तिबिला अमार अमार गंड पुल चांस मित्र मेरे दी कटिंग एंड पुला बलगनी मैं कटिंग एंड पुला थिंक मम्म मेके हाई पकड़ा मे फाम कर गाने बल कदा कटिंग सामान्य मन गोड़क गाने हिता फाम कर फाम कर गाने फाम कर हर अंदे गागा हर अंदे पुलंतर अभी निका इन्टा इतना वेडर मम्मी क्या Alucard प्ले कर अभी वैडी खाता है ना तो यार इधर गोटा देवल की बंद है अभी ताऊ देवल की मुंह में के बाइला वो गलो इन्होंने अन्य अमर विंगरी कमर ने तेरु मन्ने ती देवल तो मैं मंकी है ना कमर ने इतन इन्न कट्टी होएगी ना अभी टीम में के इन्न प्लेयर्स ला हीरोस ला ठीक है वो अभी आंतरण का नहीं मु काउ दे इन्न के ला मैच ඉතින් අපි පැත්තේ ඉන්න ලස්සනම ලස්සන මම හිතන මේක එපික් ස්කින් එකක් දාගත්තු කෙනෙක් සිලෝන් කෙනෙක් ඉන්නවා එතන වලියක් යන ආකාරය තමයි අපිට පෙනියන්නේ ඉතින් බෙන හැබැත්තේ කවුද මේ නම් මතක නෑලු තීරගෙන ඉතින් ඒතකම ජොන්සන් කෙනෙක් ඉන්නවා ලයිලා කෙනෙක් ඉන්නවා ලයිලා මෙතන කට් එකකින් මේ වෙනවා ඉතින් Alucard එතන මැරෙනවා ඉතින් මොකද මම බය නැතුව ආතල් එකේ නිකන් ඒ කියන්නේ සැපේ ගහපු මැච්චයක් ලොකු ප්‍රෙෂර් එකක් ගන්න නැතුව නිකන් ආතල් එකකට ගහපු මැච්චයක් एक वही की लगे हुआ अवल थी Alucard की गाँव पुला सेप कम इतने ना वेल के मे मे मुके नम कम मतकने बेरटिक्स मम इतनी बेरटिक्स तो मैं Alucard मैन Alucard मैन के नता अंट कलिंग आपकेना दिन नता Alucard मैन इतकम इतनी मिया इतकम कऊद मे नम मतकने सिसिलियन सिसिलियन इन इतकम मेतन लाइलाने किन्नो इतकम खालिद के किन्नो खालिद के अंडी गेम मत मर पट्टर हीरो प्ले कर सुप्रीम हीरो गेम मतम को अभी बलम थी मेतन इतकम Alucard थिंग Alucard ला सुप्रीम हीरो कथाकर मुखद अभी मुल काले इतना मे कहीं मैं जोनसन को मम्म इतना इधर जोनसन अंतिम इतना करना कमे ओ नो बेरे बेरी वेन सिद्धम मटन हितने बेरे बेरी वेद अब बेरुना महत्ते इतनी कोमर बेरी अपीट पेनगण पुल चांस हमला तीन पेड अति इतक मित्री हितवत् पारी बोगी के मोबाइल इतना तेरने थिंग मतम लगे आल्टी अद्म इधिंग सब स्किन दाने बट वस्तना दंड लाइल बेकोदे मुखद मे लोस्ट बीन कम डेड एंड अवस्थाव गुडक वेडी थिंग इतक कब එනම් Alucard දෙනවා කෙනෙක්ම ජොන්සන් ගේ කාර් එක ඇතුලේ නැගගෙන අපි ඇවිල්ලා මෙතනින් අපි බලමු කොහොමරි කිල් කරගන්න පුළුවන් chance එකක් හම්බලා තිනවා මියාව එතකම වලියක් යන්නේ සිලෝන් එක
එයා පැත්තේ බෙන බෙන බෙනරිට වෙන මතක නැහැ කොල්ලෝ. ඉතින් ගැම්මත් තමයි ගැනීම අපේ අලුගාඩ් ගෙපත්තරය. අලුගාඩ් කියන සුපිරිය තමයි ඔන්න. ඉතින් පළවෙනි ටවර් එකත් අපිට ඩිස්ට්‍රොයි කරගන්න පුළුවන් වුණා. ඉතින් ෆාම් කරලා ඒ කියන්නේ ෆාම් කරන ගමන් ලස්සන්ට ගැහුවා කියන්නේ ඉතින් සුපිරිය තමයි අලුගාඩ් කියන්නේ. මොකද ඔක්කොටම උනත් ගහන්න පුළුවන් හරියට ප්ලේ කරොත්. ඉතින් මම නම් ඉතල දක්ෂ නැහැ ඔක්කොම ගහන්න තරම්. අනික මම ගොඩ කාලෙකින් ඇලුකාඩ් ගේම් ප්ලේ කරපු නැති හින්දා පොඩ්ඩක් නියන් අවුල් අවුල් ලගේ හරියටම තේරෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් එක දිගට හීරෝ කෙනෙක්ගෙන් ප්ලේ කරලා තියෙන්න ඕනේ හොඳට ප්ලේ කරන්න නම්. අපි බලමු එතකම මෙතන වලියක් යන ආකාරය තමයි අපිට පෙනෙන්නේ. කොහොම හරි කිල් කරගන්න හම්බුණා එක ප්ලේයර් කෙනෙක්ව. එතකම මෙතනින් පහර දීගෙන දීගෙන යනවා. කොහොම හරි ට්‍රිපල් කිල් ගන්න පුළුවන් chance එක අපිට හම්බ වෙලා තියෙන ආකාරය තමයි අපිට පෙනෙන්නේ. ඉතින් ඉතින් කාලෙත් එතකම ලයිලා මියා ඔක්කොම ඩෙඩ් වෙලා යනවා. ඉතින් අපේ ජොන්සන් සහ වේල් සුපිරම සපෝට් එකක් දෙනවා. වේල්ගේ අල්ටි හින්දා තමයි අන්තිමට හීරෝස්ලා එනිමි හීරෝස්ලාට පැන ගන්න බැරි වෙන්නේ. ඉතින් ඒක පට්ටම මේ අපිට ඇඩ්වෙන්ච් ඇඩ් මොකක්ද ඒක කියන්නේ अड्वांटेज एक मेतन नवेद जोनसन मीय दिन सूदान पेर दुमार मीय दिन वकल टवर अस्से इंतला मिस्सल वगेम थिंग मेतन पेन हीरोस लेपे वटकर दिबे गेम मतम एटीन थिंग अलू क्या इतर ना इतर अभी बल थिंग කිල් අටට හතක් වශයෙන් තමයි පවතින්නේ. ඉතින් එක ටවර් එකක් ඩිස්ට්‍රොයි කරගන්න අපිට හැකියාවක් හම්බුණා. ඉතින් ඒත් එක්කම මෙතන වේල් ගාව වලියක් යන ආකාරය තමයි පිට පේන්නේ මියත් එක්ක. ඒත් එක්කම කෙලින්ම වේල් එතනින් අල්ටිය දාලා ෂේප් එකේ වෙන ගන්නවා. ඉතින් අලු ගාඩ් එතනින් ඇවිල්ලා ෂේප් එකේ ඒ කිල් එක ගන්න පුළුවන් තත්ත්වයක් හම්බුණා මියාට. කෙලින්ම මියා කෙලින්ම කන්ෆියුස්. මොකද පිටිපස්සෙන් ඇවිල්ලා එක පාට පහර දෙද්දි ඒත් එක්කම මෙතන අපේ ලයිලත් ලයිලත් කන්ෆියුස් වෙලා තිනවා වට වෙනවා සිද්ධිය තමයි එතන තිබ්බේ. අපි බලමු ඉතින් ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් කොහොම හරි මෙතනින් ටර්ටල් ගහන්න කියලා තමයි බැලුවේ. ඉතින් මෙතන ඔයගලන්ට පේනවා එහා පැත්තේ මාස්මෑන් හැංගිලා පඳුරක බලන් ඉන්න ආකාරය තමයි අපිට පේන්නේ. ඉතින් ඒත් එක්කම කොහොම හරි ගන්න හම්බුනේ නැහැ. මම හිතුවේ උස්සයි කියලා මාස්මෑන්. මම ඒ වෙලාවේ දැක්කේ නැහැ. මේ දැන් රෙකෝඩ් කරනකොට තමයි මම දැක්කේ. හොඳ වෙලාවට එතන මම ඉක්මනට ගහනවා. මං හිතන්නේ ප්ලෑන් කරන් ඉන්නේ නැත්නම් පයින්න වෙන්න ඕනේ. එතකම ඔයගලන්ට පේන්න තිබේ අම්මෝ ඒක අල්ටිය දාද්දි මම මෙයා පැත්තට පෙන්න ගැම්මක් තමයි කොල්ලෝ. ඉතින් මේ තැන අවසානයක් සිද්ධ වෙයි මම හිතන විදිහට. අපි බලාගනිමු ඉතින් මොකද වෙන්නේ කියලා. එතකම කාලිඩ්‍රු මෙතන කිල් කරලා දාන්න පුළුවන්. ඕ පුළුවන් වෙනවා. ඉතින් බෙනඩික්ස් ඉතින් ෂේප් එකේ කැපිලා යන ආකාරය තමයි පිට පේන්නේ. ඉතින් මෙතන ජංගල් එකේ ලෝ HP තියෙන මියා ඉන්නවා. ඒතකම මිඩ් ලේන් එක කෙලින්ම සිසිලියන්ට ඩිස්ට්‍රොයි කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒතකම මෙතන මොකද්ද මේ එනිමි මියා කරන්නේ? මියා එනිමි මියා අපේ පැත්තේ ෆාම් කරනව නේද මහත්තයෝ? අයියෝ අන්න කිල් එක කෙලින්ම වේල්ගේ දඟරවලල්ලක් අස්සින් ගිහිල්ලා කිල් එක ගන්න පුළුවන් chance එකක් ගන්න. දොන්සන්ගේ සපෝට් එකත් ඇතුව අපි බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. ඉතින් ඇලුකාඩ් කියන්නේ ගැම්මක් තමයි. ඉතින් ලෙජන්ඩ් ඉස් බෑක් කියන තමයි තියෙන්නේ කියන. ඒ කාලෙත් ලෙජන්ඩ් කෙනෙක් මේ කාලෙත් ලෙජන්ඩ් කෙනෙක් තමයි ඇලුකාඩ්. ඉතින් පළවෙනියෙන්ම ඒ කියන්නේ ඕගොල්ලෝ ගේම් එක ගහන්න පටන් ගත්ත මුල් කාලේ හොඳම හීරෝස්ලා කියනවා නම් සාමාන්‍යයෙන් ලයිලා, මියා, එතකම සිලෝන්, බල්මෝට්, ටයිග්‍රිල්ලා ওই සෙට් එක තමයි ඉන්නේ. ඉතින් ඒ අතරතුරේදී අපිට මේ ඇලුකාඩ් ගන්න පුළුවන් ටිකට් වලින් ඉස්සර මම හිතන්නේ තාමත් ගන්න පුළුවන් ඇති. මම ගත්තේ ටිකට් වලින් සල්ලි වලින් ගත්තත් ඉතින් ලොකු ගාණක් වෙන්නේ නැහැ. සමන්නේ බැටල් කොයින්ස් වලින් ගත්ත ඉතින් මෙතන ෆිගර් එක හරි මොකක් හරි දාලා එක පාට පැනල යන ආකාරය තමයි අපිට පෙනියන්නේ කෙනෙක්ම. මෙතන තුස්සයි වගේ. ඔව් එතන තුස්සනෝ දැක්ක. මාස් ප්ලෑන් කෙනෙක් වාසි යන්නේ එක. ඕ ඕ ඕ ඕ ඕ ඕ ඩලුකා ඩලුකා කූල් ඩවුන් මෑන්. ඉතින් ज़ोंबीरियत तो मैं कहने में एक अन्य ना कथा कर ला वड़ा नेत एलुकार्ड क्या नहीं थिंग होता पर कहने टिकाक पैट्टी सुनोत इतने टिक्स डाला गहन ना ओने हीरो के निकट में इमंट फार्म होना इमंट पैन्ना कहूँगा पैन्ना सिद्धिया तो मत कहने कहने इन नए कहाँ पुत्र ना कहने में मुकदा एसीसीम वाइट गाने तो मैं आई थी ने एक हिंदा गहुआ पैन्ना सिद्धिया तो मैं इन्होंने में कहने में अटैक करा अनिपत्र आई
ගැම්මක් අල්ලන්න තමයි තියෙන්නේ. ඉතින් මෙතන අපි බලමු කොහොම හරි හරි ලයිලාව මරා ගන්න පුළුවන් chance එක අපිට හම්බුනවා. ඉතින් කාලීඩ්වත් මරා ගන්න පුළුවන් කමක් අපිට හම්බ වුණා. ඒත් එක්කම දැන් ඉතින් මෙතනට මියයි සිසිලිය නොයි එන ආකාරය තමයි අපිට පෙනියන්නේ ඒ වලියට. උදේලට කලින් ආවනේ, කලින් ආව නම් එහෙම වට කරලා අපිට කිල් කරලා දාන්න සිද්ධියක් තියෙන අපිව. අපි බලමු මෙතන මිඩ් එක කොහොම හරි ඩිස්ට්‍රොයි කරගන්න අපිට හැකියාව කම්බෙයිද කියලා ගැනීම. ටවර් එකට ගන්න ජය වේවා, ජය වේවා. ගැම්මත් තමයි ඉතින්. අම්මු වට වෙනව නේද මහත්තයෝ? එතන අපරාදේ අර මාස්මෙන් එතන කට්ටෙන් පැන ගන්න ආකාරය තමයි අපිට එතන දැක ගන්නට හැකියාවක් හම්බ වුනේ. ජෝන්සන් එක ගේමට බහින්න තමයි අපි සූදානම් වෙලා තියෙන්නේ. ඒත් එක්කම මෙතනින් පාර දීගෙන දීගෙන යන ආකාරයකුත් අපිට පෙනී යනවා. ඉතින් අපි බලමු ඉතින් මෙතන මොනවා වගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා. මන්නම් හිතන්නේ කිල් වෙයිද. ඉතින් කැලින්ම කාලි කට්ටකින් පැනන ආකාරය තමයි අපිට පෙනී යන්නේ. එතන ලෝ HP කියන්නේ ලෝ හොඳටම ලෝ HP. ඉතින් ඒත් එක්කම අපි බලමු මෙතන සිසිලියන්ව මරා ගන්න පුළුවන් කමක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් සුපිරිම පුස් එකක් තමයි යන්නේ. ඉතින් ඉම්මන්ට මැච් එක ඉවර කරගන්න තිබ්බා. මම දෙතුන් පාරක් බොරුවට මැරෙනවා. බොරුවට නිකන් පුෂ් කරන්න ගිහලා හතර පහ දෙනෙක් ඉන්න තැන කිල් වෙන සිද්ධිය තමයි එතන තියෙන්නේ. ඉතින් ඒක හින්දා තමයි මැච් එක ගොඩක් ඇදෙන්නේ මම හිතන විදියට. මොකද ඇත්තර හොතරම ප්ලේ කරන කට්ටිය නෙමේ අපේ ටීම් එකේ හිටියේ. ජොන්සන් වුණත් පොඩ්ඩක් තැති ගැන්මකින්, ඒ කියන්නේ පොඩි නිකන් බයකින් වගේ තමයි ප්ලේ කරේ. ටැංකියක් වුණාට ඒක හින්දා අපිට ටිකක් පාඩුත් වුණා, නැතුවාමත් නොවේ. ඉතින් ඒත් එක්කම මෙතනින් තව ටවර් එකක් අපිට ඩිස්ට්‍රොයි කරන්න හැකියාව කම්බෙයි. ඔව්. ඉතින් අලුගාඩ්ගෙන් මෙහෙම ගහන්න පුළුවන් නම් ආයි ඉතින් ට්‍රේන් වෙලා ආයි ඉතින් ගැම්මක් අල්ලන්න පුළුවන් කමක් හොඳටම තියෙන ආකාරය තමයි අපිට පෙනෙන්නේ. හොඳටම කරන්න පුළුවන්. ඒත් එක්කම මෙතනින් කොහම හරි ඩිස්ට්‍රොයි කරන්න පුළුවන් chance එකක් හම්බලා තියෙනවා. කෙනෙක් මාස්මෑන්ව තුන්දෙනෙක් ඉන්නව නේද මේ පැත්තේ? මාස්මෑන්ව තුන්දෙනයි, මේක එක්කෙනයි කවුද මේ ෆයිටර් කෙනයි. එතක මෙතනින් මෙකා කිල් එකක් ගන්න පුළුවන් chance එකක් අමරලා තියෙනවා කෙනින්ම ලයිලාව කිල් කරලා. ඉතින් මෙතන මියාව අල්ලන්න තමයි මගේ බලාපොරොත්තු. අපි බලමු මියාව කොහොම හරි අල්ල ගන්න පුළුවන් chance එකක් හම්බෙයිද කියලා. ඉතින් මියාට ඉතින් තප්පරයක්වත් හෙලවෙන්න හම්බුන්නේ නැහැ. එතන තප්පර ගානකට අඩුවෙන් තමයි මං හිතන්නේ එතන කිල් වෙන්න ඇත්තේ. ඉතින් අලුගාඩ් කියන සුපිරිය තමයි මේ ස්කින් එක මාර ලස්සනයි අයියා. ඒ කියන්නේ කඩුව එහෙම අයි එතකම කඩුව අල්ලන් ඉන්න අත මාර ලස්සනයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මිනියන්ස්ලා නැතුව කෙලිම ටවර් එකට පැනලා මෙතනින් කඩාගෙන යන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් සිලෝන්ටත් ඒ වගේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති. මොකද රේට් එක, ෆයරින් රේට් එක වැඩි නිසා. එතන නම් ඉල්ලම් ගන්න සිද්ධියක් තියෙන්නේ. බොරුවට ඔන්න ඔය වගේ තැන තමයි බොරුවට ඉල්ලම් ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ තියෙනවා මේ බොරුවටනේ එතන මේ හොඳ වෙලාවට වේලුයි මේ කවුද ජොන්සන් වේ එතනට එන්නේ. ඒ වුණාට ඒ දෙන්නටත් හරියට ප්ලේ කරගන්න එතන හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ බේස් එක, ඒගොල්ලන්ගේ වාසිය, ඒගොල්ලන්ගේ මුළු ඔක්කොම නම්බර්ස් ඔක්කොම මේ ටීම් එකේ හොඳටම සපෝට් තිබ්බ හින්දා අපිට එතන ෆයිට් කරපු එක ඇත්තරම කියනෝ නම් එතන ලොකුම ලොකු පාඩුවක්. ඉතින් අපේ ටීම් එකම එතන වයිප් වෙනවා. ඉතින් ලයිලා මම හිතන්නේ කලින් මැරිලා හරි මොකක් හරි හේතුවක් හින්දා ලයිලා ඉතුරු වෙනවා. ඒතකම මම එතනින් කට්ටකින් පැනලා යන හින්දා මට ඉතුරු වෙන්න පුළුවන් කමක් හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ තැන් හින්දා තමයි දැන් අමාරුයි. මොකද දැන් මෙච්චර වෙලා අපි පුෂ් කරේ කෙනින්ම වටෙන්. දැන් ඒගොල්ලන්ගේ බේස් එකටම ගිහලා ඒගොල්ලන්ගේ කෙලෙම ෆේස් ටු ෆේස් ගන්න තින්නේ ඔක්කොම ඉන්න තැන. ඒ කියන්නේ ඒගොල්ලෝ දැන් බේස් එකෙන් එළියට එනවා බොහෝ දුරට අඩුයි, තනි වෙනවා අඩුයි. මොකද දැන් ඒගොල්ලන් ප්‍රෙෂර් වෙලා තියෙන්නේ. ඉතින් ඒ එන්නේ ඒ හේතුව හින්දා ගොඩක් අපිට ගොඩක් ලොකු කේස්, ඒ කියන්නේ ගොඩක් අමාරුයි. ඉතින් කොහොම හරි මෙතනින් කාලීඩ් මරා ගන්න අපිට හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙතන නම් වලියට ගියොත් නම් කෙලිම කෙලවෙන ලයින් එකක් තියෙනවා. මොකද ඒගොල්ලන්ගේ මාස් මැල්ලා දෙන්නේ කොයි මේ කෙනෙකෝ ඉන්නවා. ඉතින් අල්ලන්න නම් ගොඩක් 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 අමාරු වෙන සිද්ධිය තමයි තියෙන්නේ. කොහොම හරි ඉතින් මෙතනින් සිලෝන් මරා ගන්නවා. ඒ වුණාට සිලෝන් ආයිපදිනවා. ඉතින් ඒ කිල්ලේ ගන්න පුළුවන් වේද අපිට? ඔව්, කොහොම හරි වේල්ගේ
මොකක්ද ඒකට කියන්නේ ෆ්‍රේම් ෂොට් පහරකින් කිල් කරගන්න පුළුවන් chance එකක් අපිට හම්බෙලා තියෙනවා. ඒත් එකම ඒක නම් ගැම්මක් තමයි. ඉතින් අපි බලමු ඉතින් කොහොම හරි ලෝඩ් එකත් අල්ලගෙන මේ මැච් එක ඉවර කරගන්න අපිට පුළුවන් chance එකක් හම්බෙයිද කියලා. ඉතින් ඔන්න ඉතින් දිග මැච් එකක් ගෙනල්ලා දෙන කෙනෙක් ඇලුකාඩ් ගෙන් ඔන්න ඇලුකාඩ් ඉල්ලපු ඉතා channel එකේ මුල් කාලේ නම් ඇලුකාඩ් ගේ ගේම් ප්ලේ ගේන්න ගේන්න එකක ඉල්ලන කොල්ලෝ ඉන්නවා. ඉතින් ඒකින් තමයි මම ප්‍රැක්ටිස් කරන්නවත් නැතුව හදිස්සියෙම මේ නිකන් මැච් එකක් නිකන් ලාවට ගැහුවේ. ඉතින් ඒක මම හිතුවා ඒක හොඳ මැච් එකක් කියලා. දැනටම කිල් 12ක් අරගෙන තියෙනවා. ඒත් එක මැසිසින් 5ක් අරගෙන තියෙන එක පාර තාම ඩෙඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඒකෙන් හින්දා තමයි ඔයගලන්ට කිව්වේ කෙනෙක්ම ආ යලුකාර් කියන්නේ ගැම්මක් තමයි. ඉතින් වෙනවා නම් සුපිරියක් තමයි කෙනෙක්ම. මම මේකේ ඇසිසින් එම්බල් එක ඇසිසින් දාගෙන තියෙන්නේ. ඉතින් ප්‍රෝ බිල්ඩ් එකක් තමයි යූස් කරේ. ඉතින් හොඳයි ප්ලේ කරන්න පුළුවන්. ඒ කියන්නේ ගැහුවා පෙන්න සිටිය තමයි හැබැයි ඉන්නේ. ඒ කියන්නේ ඉඳගෙන ගහන්න නම් ටිකක් අමාරුයි. ඉතින් මෙතන අපේ සිලෝන් ඉන්නවා. ඒත් එක්කම අපි බලමු ඉතින් කොහොම හරි මෙතන ලෝට් කිල් කරගන්න පුළුවන් chance එකක් අපිට හම්බෙයිද කියලා. ඉතින් එනිමි ටීම් එක එයිද මෙතනට? එනිමි ටීම් එක දකීද අපි ගහනවා. මම හිතන්නේ නම් මාස්මෑන් එන සිද්ධිය තියෙන්නේ. කවුද? බෙනඩික්ස් නේද? මේ බෙනඩික්ස් එන සිද්ධිය තියෙන. ඉතින් ඒත් එක්කම මෙතන ෆාම් එක වැටුණා. ෆාම් එක පස්සේ තමයි වැටුනේ. කොහොම හරි ඉතින් කිල් කරගන්න නම් පුළුවන් කමක් අපිට හම්බුණා. මොකද කෙනෙක්ම මගේ පහරක් වදිනවා. ඒත් එක්කම ලෝඩ් අපිට අත්කර ගන්න පුළුවන් කමක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම මෙතන කොහොම හරි පැන ගන්න තමයි මගේ එකම බලාපොරොත්තුව. මොකද එක දිකට මාව එලවන සිද්ධියක් තියෙන්නේ. මම මෙතන නැවතුනොත් කෙලින්ම කාලිඩ් ඉවරයක් කරලම දාන සිත් කාලිඩ් නෙමෙයි කාලිඩ්ගේ අනිත් සෙට් එක ඉවරයක් කරන සිද්ධියක් තමයි තියෙන්නේ. ඉතින් කොහොම හරි මෙතනින් කට්ටෙන් බේරෙනවා. ඉතින් මම දැක්ක ජොන්සන් එනවා. මට ඒකින්ද ඉවසන් ඉන්න බැරුව ගියා. මම ඒකයි හරි හරිත්ත මම ගිහිල්ලා කෙලින්ම වලියට පැන්නේ. ඉතින් කොහොම හරි ෆාම් කරන්නත් සුපිරිම හීරෝ හැබැයි යා. කියන්නේ වැඩි වෙලා යන්නේ සෙනික ෆාම් එක දාගත්තා. ෆාම් කරගෙන ගියා. ආයි එහෙම හීල් වුණා. ආයි අනිත් පැත්තට ආයි ඇවිල්ලා අපිට ප්ලේ කරගන්න හැකියාවක් කෙලින්ම තියෙනවා. ඉතින් ඒකෙන්ද තමයි ඇලුකාඩ් සුපිරියක් තමයි කියන්නේ. ඉතින් අපි බලමු ඉතින් මෙතන මියත් එක්ක ලයිලා දුවන්ත සටන් එක පවතිනවා. ඒත් එක්කම මියාගේ රේට් එක වැඩි, ෆයරින් රේට් එක වැඩි නිසා කොහොම හරි මියාට පුළුවන් වෙනවා ලයිලාව කිල් කරන්න. නමුත් ලෝඩ්ගේ පහරකින් ලයිලාවත් කිල් වෙලා යන ආකාරය තමයි අපිට පේන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති කෙලින්ම කවුද එතන මේ එතන මේ කෙනෙක්ම ටවර් එක අස්සට මම වයින්. ඉතින් ඒකින්ද පොඩ්ඩක් කියලා වෙනවා මේ සිද්ධිය. මේ එතන මාස්මෑන් පවර්ස් වැඩි. මොකද මාස්මෑන් නම් ලයිලා කියන්නේ එතකම බෙරඩික්ස් කියන්නේ සුපිරි මාස්මෑන් කෙනෙක් තමයි. ගැම්මත් තමයි. ඉතින් ඉතින් එකතු වුණා කියන්නේ සුපිරියක් තමයි. ඉතින් අපේ වේල් ඉන්නවා. ඉතින් වේල් සටන අතරින් නැතුව එක දිගට පහර දෙන්න කරන යන ආකාරය තමයි අපිට පෙනියන්නේ. ඉතින් ඒත් එකම සිලෝන් මෙතනින් ඩෙඩ්ලා යනවා. अभी बालू दें इतनी वेल सह जॉनसन तम अभी पत्ते इन विनाट दाहत मेच के अदीन ऐ थिंक ओवर पेन तीन गोल टीम तीन गोल तत्ते उड़ पेन पनास दिदाक तीन ऐ थिंक अपे पत्ते टीम के गोल एम एनिम टीम के पनास दाहक तीन होंटों फाम मेला इन दें थिंक टवर हतम डिस्ट्रॉय करला तीन एनिम टीम एक टवर्स ඉතින් අපේ ටවර්ස් එනිමි ටීම් එකට ඩිස්ට්‍රොයි කරගන්න පුළුවන් chance එකක් හම්බෙලා තියෙන්නේ. ඉතන මොකද උනේ? ජොන්සන් එතන හැප්පන්න නැතුව ඇයි බේරලා ගියේ? අවුලන්නේ කොහොම හරි ලයිලා එතනින් බැහැලා මේ කෙලිම රිමියාට හිතා ගන්න බැරි වෙන්න එකයි දෙකයි බලන්නේ. කෙලිම මියා ඩෙඩ්. බලමු මෙතන දුවන්ත වලියක් යන සිද්ධිය තමයි තියෙන. අපි බලමු මෙතන ගේමක් ගහ ගන්න පුළුවන් chance එකක් අපිට හම්බෙයිද කියලා. ඒත් එක මෙතන බෝම්බ වර්ෂාවක් කරනවා කියනවා බෙන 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 ටික්ස් කිය. ඉතින් මෙතන මම මේ කිල් කරන්නම යන්නේ. ඒකින්ද තමයි මට කෙල වෙලා යන්නේ. ඔය ඕගලන්ට පේන්නේ නැති අයියෝ. අයියෝ. මෙතන කන්ට්‍රෝල් නම් නැති වෙනවා. ඒකයි මම හිතන විදියට සිද්ධිය වෙන්නේ. ඉතින් ජොන්සන් නම් මේ මම හිතන්නේ අලුත් ප්ලේ කෙනෙක් වෙන්න ඕනේ ටිකක් एक कनेक्शन हर अवल मोखरती पोड अवल प्ले कर अतन मे मट पेनगंड चांस मम्म इतने मम्म इतने मट पेनगंड की बरवी मट इतने कंट्रोल नोक मम्म इतने पहार दीगन तम एंड हेतु मेतन मेतन हंगला इन दिखा बेनटिक्स पहार दीगन आकार සිලෝන් ගේම් ගේම් ප්ලේ එකකුත් ඉස්සරහට මම ගේන්න හිතන් ඉන්න. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මොකද ඒ කාලේ නම් මිල්ලුවේ ඇලුගාඩ් ගේ සිලෝන් ගේ ගොඩක් ගේම් ප්ලේ ඉල්ලලා තියෙනවා. ඉතින් මොකද ඒගොල්ලෝ බේසික් හීරෝස්ලා. ඒ කියන්නේ කෙලින්ම ලේසියෙන්ම අපිට හොයා ගන්න පුළුවන් හීරෝස්ලා. මොකද මුල් කාලේ හැමෝම ප්ලේ කරන්නේ ඇලුගාඩ් ගේ සිලෝන් ගේම් විශේෂයෙන්
මොකද සිලෝන් ෆ්‍රී හම්බෙනවා සිලෝන්ට එලයිට් ස්කින් එකක් අපිට හම්බෙනවා. ඉතින් ඒකින්ද ගොඩක් අය සිලෝන් ගේම් ප්ලේ කරනවා. මෙතන මියා ඇවිල්ලා තියෙන්නේ. මියා ඇවිල්ලා මියාට තේගි ගෙනල්ලා කාලිද මරා ගන්න අපිට පුළුවන් chance එකක් මම නම් හිතන්නේ හම්බ වෙයි. ලේසි නෑ මරා ගන්න ඕගලන්ට පේන්නේ. ඉතින් මෙතන කොත්තර ගේමක් දෙනවද කියලින්ම කාලිද්ද මරා ගන්න කියලා. දන්න විනාඩි 19 කිල් 40ක් අරගෙන තියෙන අපේ ටීම් එකම අලු කාට පුළුවන් වෙලා තියෙනවා කිල් 16ක් අරගන්න. ගැම්මම්ම තමයි තමයි කරන්නේ. දන්න හොඳට ෆාම් වෙලා ඉන්නේ. ඔව් බිල්ඩ් එකත් ඔක්කොම හැදිලා තියෙනවා. 14000ක් සල්ලි තියෙනවා. ඕගලන්ට දෙන්න තියෙන මෙතන වැඩිම සල්ලියක් තියෙනවා මට. ඉතින් අපේ ටීම් එකෙන් එයා පැත්තේ ටීම් එකෙන් බෙනටික්ස්ට ඉතින් කිල් ටිකක් ගන්නවා ගොඩක්. බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. ටවර්ස් ගිහිල්ලා සෙල්ලම් කරන එක නම් බොරු වැඩක් මහත්තයෝ. ඔයා යන්න ඕනේ උතන්. ඕ එතන මට තේරෙන්නේ මොකද්ද එතන වෙන්නේ කියලා. එතන මේ ටවර් වාසිය අරන් කිසිම සපෝට් එකක් නැතුව එතන ප්ලේ කරද්දි ඉතින් උතන නම් පයින්නේ මේ කෙනෙම මේ ජොන්සන් ව බේර ගන්න කියලා. ඒක කොහොම හරි බේරෙනවා ජොන්සන් අවුලන්න. ඉතින් මං බොරු කෙලිම බොරුවට තමයි ආයි ඩෙට් එන්නේ. කියන්නේ ඩෙට් එන්න ඕනේ තැන් වල නෙමෙයි ඩෙට් එන්නේ. ඒක ලස්සන ගහන දෙප මැච් එක. මේ වෙද්දී මිඩ් එක පුෂ් කරගෙන සෙට් එක මෙනා කරේ තමයි අපිට පේන්නේ. ඉතින් මෙතන මියා ඉන්නවා. අපි බලමු මියා වෝසස් ලයිලා මැච් එකක් දෙන්නම මරන ඕගලන්ට පේන්නේ නැති දෙන්නම ඩෙඩ් කිරින්ම සුපිරියක් තමයි. ඒක නේ දෙන්නම හොඳයි. ඒ කියන්නේ මාස් මල දෙන්නම හොඳයි. මොකද එක්කෙනෙක් එක්කෙනෙක් පදිරි නැහැ. ලයිලාගේ ඩැමේජ් වැඩි. මියාගේ කිරින්ම ඇටැක් ස්පීඩ් එක වැඩි. මලෝ මෙතන මේ අල්ලු කවුද කාලිඩ් මරා ගන්න පුළුවන් දා කමක් හම් වෙනවා අපිට. ඒත් එකම වේල්ගේ සපෝට් එකත් එක්කම ජොන්සන් ගිල්ල හපන හින්දා. ඉතින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. දැන් නම් මැච් එක ඉවර කරන්න කාලය හරි. මොකද දැන් ඇද්දා හොඳටම වැඩි මැච් එක. ඉතින් පොඩි හරි මිස්ටේක් එකක් වුණොත් දැන් ටීම් දෙකෙන්ම අනිවාර්යෙන් මිස්ටේක් වෙන පැත්තට පට්ටම වාසි දිනන්න ලොකු හේතුවක් වෙනවා එන්නේ අපිට වෙන මිස්ටේක් එක. මොකද දැන් හැමෝම ෆාම් වෙලා හොඳටම ෆාම් වෙලා ඉන්නේ. ඒ කියන්නේ 1යි 2යි හැම ගන්න ඕන කෙනෙම ඒ තරම් ඩැමේජ් හැමෝගෙම ඩැමේජ් ඒත් එකම හෙල්ත් වැඩි. ඉතින් ඔයගේ හේතු කාරණා ගොඩක් තියෙන හින්දා කෙනෙම බොඩි මිස්ටේක් එකක් විතරයි වෙන්න ඕනේ. ඒත් එකම මෙතනින් අලු ගාඩ් කියන සුපිරියත්තම ඔයගොල්ලෝ දැක්කද දන්නේ එතන හීල් වෙච්ච හීල් ඉල්ල කෙනෙම අල්ටි ඉතරේගේ විතර ෆුල් හෙල්ත් ආවිල්ලා ආයි බැස්සා. ඉතින් ඔයාලට වෙන්නේ මෙතන ටවර් එක අස්සට පැනලා ටවර් එක තප්පරයකට තප්පරය කියන්නේ තප්පරයක කෑලිත් නැහැ. එතන ස්පීඩ් එකෙන් ඔයගොල්ලන්ට ඩිස්ට්‍රොය කර ගන්න පුළුවන් කියන්නේ ඒ කියන්නේ අලු ගාඩ් කියන සුපිරියම්ම තමයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කොහොම හරි මැච් එක ඉවර වෙන්නේ. අවසානයේදී ඉතින් බලමු කොහොමද ලකුණු තත්ත්වය කියලා. ඉතින් ගලින්ම ඇලුකාට් කිල් 17 ඒත් එකම ඇසසින් 9ක් අරගෙන බොරුවට ඩෙඩ් වෙලා තියෙන හතර පාරක් ඕන නැති වැඩ කරන්න ගිහිල්ලා පණ්ඩිත වැඩ කරන්න ගිහිල්ලා. ඉතින් හොඳ මැච් එකක්. ඉතින් කිල් 32ට 46ක් වශයෙන් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මරාගත්ත එකම එකේ තනි කර වලීම තමයි. සුපිරියක් තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඔන්න ඉතින් අලුගාරින් එහෙනම් මැච් එකක් ගෙනවා. සිලෝන්ගේ ඉස්සරහට ගේන්න. එහෙනම් හැමෝටම ජය වේවා.